අද ආදරය ගැන කතා කරන්නට මුළු ලෝකයේම වෙන් කර ඇති දවස. ඔව්. මානව ඉතිහාසයේ ආරම්භයේ පටන් අද දක්වා මේ ආදරයේ ජයග්‍රහණ මෙන්ම පරාජයන්ද විඳ ඇති පිරිස සුළුපටු නැහැ. ආදරවන්තින්ගේ දිනේදී හිරු තබන මේ සටහන ආදරයේ විරහ වේදනාවේ එක් ශෝකාන්තයක්. විවාහය තහනම් කර තිබූ සමයක රජුට වසන් වී ආදරය කළ යුවලක් එක්කිරීමේ වරදට ක්‍රිස්තු වර්ෂ 3 සියවසේදී රෝමේ ජීවත් වූ වැලන්ටයින් සාන්තුවරයා හිස්ගැසුම් ලන්නේ එවක රෝම පාලකයා වන ක්ලෝඩියස්ගේ නියෝගයකින්. ඒ පෙබරවාරි 14 වැනිදාකයි. එතැන් පටන් වැලන්ටයින් සාන්තුවරයා සිහිකෙරෙන ආදරවන්තීන්ගේ දිනය ශත වර්ෂ ගණනාවක් තිස්සේ සැමරෙනවා. ආදරය. මේ ආදරය අත් නොවිඳි අයෙක් අපාතර නැහැ. කුඩා කල දෙමාපියන් නෑහිත මිතුරන්ගෙන් අපවිඳින ආදරය යොන්මියේදී සුන්දර ප්‍රේමයකට පෙරලෙනවා. සාලිය අශෝකමාලාටත් කුස පබාවතියටත් රෝමියෝ ජුලියට්ටත් ප්‍රේම කළේ ආදරයේ සීමාමයිම් නොතකා. සජහන් මුම්තාස් වෙනුවෙන් ටච් මහලක් තනන්නෙත් ඒ අරුම පුදුම ආදරයේ නාමෙන්. මේ වෙයංගොඩ වට්ටත්තර පදිංචි සමාධි හෙට්ටි ආරච්චි. ලොව සුවහසක් දෙනාගේ සිත් පිරිමැදි ඒ ප්‍රේමණීය හැඟීම ඇයව වසර 10කට වැඩි කාලයක් එක්තැන් කොට තබනවා. හෙදියක ලෙසින් සේවය කළ සමාධි නව යෝන්වියේ තම සිත තුළ පිළිසිඳගත් ආදරණීය හැඟීම පිළිබඳ සිටියේ දහස්සකුත් එකක් බලාපොරොත්තු පොදිබැඳගෙන. නමුත් කල්යත්ම දෙදෙනා අතර ඇති වූ සිත්තවුලක් හේතුවෙන් සමාධි තම ජීවිතය පිළිබඳ හිතුවක්කාර තීරණයක් ගන්නට තරම් දරදඬු සිතක් ඇති කරගන්නවා. ඇයගත් එම ක්ෂණික තීරණය අද ඇයට පමණක් නොව ඇගේ දෙමාපියන්ටත් එක්කර ඇත්තේ නිමා නොවන දුක්ඛන්දක්. ඒක කරගනී කියන අදහසෙන් තමා කතා කරලා දෙන්නම් කිව්වේ, මෙයාට බැඳලා දෙන්නම් කියලා. ඒ කියලා තියෙද්දිත් ඇයි මෙහෙම කරගත්තේ කියන එක මට හිතාගන්න අමාරුයි. මාස කීපයක් ගියාට පස්සේ හොයලා බලපුවාම ආරංචි වුණා ඒ බැඳලා කියලා. මෙයා එයාට ගොඩාක් ආදරේ කෙරුවා. ටිකක් නෙමෙයි දෙමාපියෝ ගැන හිතුවේ නැහැ. කරන්න දෙයක් නැහැ ඉතින්. එතන ඉපස්සේ මම සෑහෙන දුක් විඳලා හැමතැනම අරන් ගිහින් බැලුවා. අනේප කරගන්න බෑ. දෙමව්පිය කියන දෙයක් අහලා පිළිපදින්න, පිළිපදලා නැත්තම් මගේ දුව වගේ මේ ඇඳට එලා ඉන්නයි සිද්ධ වෙන්නේ. යෝන්වී ඇතිවන මෙවැනි තත්වයන් අවදි මනසින් විචාරය කර කලමනාකරණය කරගත යුත්තේ කෙසේද? ආදරය කියන දේ බිඳී යාම මත තමන්ගේ ජීවිතයට හානි කර ගැනීමට තරම් දරුණු සිතුවිල්ලක් ඇති වෙන්නටත් බෑ. තරුණ ඔබ ආදරය නිවැරදි ආදරයක්දයි සැකහැර දැනගන්න අවශ්‍ය වන ඕනෑම වේලාවකදී උපදේශනයකට සහභාගී වීමෙන් නිවැරදි මාර්ගයකට ඇතුල් වීමටත් හැකියාව ලැබෙනවා. ආදරවන්තයින් වෙනුවෙන් එක් දිනයක් වෙන් කරුණද ආදරය ලොව සදාකාලික ප්‍රේමණීය හැඟීමක්. ඒ පිවිතුරු හැඟීම කිලිටි කර නොගන්නේ නම් ගෙවෙන සෑම දිනයක්ම ආදරවන්තින්ගේ දිනයක් වනු නොඅනුමානයි. දැන් තවත් දේශීය පුවත් කීපයක් සමගින් රටවටා හිරු. පසුගිය ආණ්ඩුව සමයේ සතුස ආයතනයේ සිදු වූ බව කියන ආන්දෝලනාත්මක ගනුදෙනු සම්බන්ධයෙන් වූ ලිපිගොනු සහ ඉඩම්පු 240ක් සොයාගත් වැළවත්ත ප්‍රදේශයේ නිවස හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාගේ බිරිඳට අයත් නිවසක් බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ගල්කිස මහේස්ත්‍රාත් අධිකරණයට අද දැනුම් දුන්නා. ඒ අනුව මේ සම්බන්ධයෙන් හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතාගේ බිරිඳගෙන් ප්‍රකාශයක් සටහන් කර ගැනීමට බලාපොරොත්තු වන බවයි එම දෙපාර්තමේන්තුව කරුණු වාර්තා කරමින් සඳහන් කළේ. එක්සත් ජාතික පක්ෂයේ නවක මන්ත්‍රීවරයෙකු ලෙස ඉක්ුත් 5 දිවුරුම් දුන් සමන්රත්න ප්‍රේමහතාට තීරුබදු රහිත රුපියල් 1,20,00,000ක් පමණ වටිනා වාහන බලපත්‍රයක් ලබා දීමට කටයුතු කරමින් සිටින බව වාර්තා වනවා. ක්වෙට් රාජ්‍ය ගෘහ සේවයට ගොස් විවිධ වදහිංසාවන්ට ලක් වූ ශ්‍රී ලාංකික කාන්තාවන් 46 දෙනෙකු අදාළුවේම දිවයිනට පැමිණියා. මගේ ගෙදර බාබා මට වැහුවා, මගේ මේ අද්දටත් මම කහිනකොට මගේ කටින් කට ලේනවා, නායෙන් ලේනවා. රටවටා හිරෝ. ඒ සමගින් සමුගන්නටයි මේ සූදානම. පැත්තක් නැතුව ඇත්ත දැනගන්න තිරේදිස්වන පරිදි ඔබගේ ජංගම දුරකථන ජාලයට අනුව හිරු ප්‍රති SMS සේවාව සක්‍රිය කරගන්න. ජලිත හැමෝම රාත්‍රියේ 9:55ට. අයිබෝවන්.